හෙලෝ ෆ්‍රෙන්ඩ්ස් කොහොමද ඔයාලට අද ටිකක් වෙනස් වීඩියෝ එකක් තමයි ඔයාලට අරන් ඇවිල්ලා තියෙන්නේ. ඔයාලට නැචරල් නැත්නම් ස්වාභාවිකවම ඉංග්‍රීසි කතා කරන්න ටිප්ස් 5ක් අද මම මේ වීඩියෝ එකෙන් සාකච්ඡා කරනවා. ඔයා ඒක නිසා මේ වීඩියෝ එකේ එක තප්පරයක්වත් මිස් කරගන්නේ නැතුව දිගටම බලන්න. මම ඔයාලට යෝජනා කරනවා මේක හොඳටම ඔයාලට අහන්න පුළුවන් හෙඩ්ෆෝන් එකක් පාවිච්චි කළොත්. ඉතින් ඒක නිසා ඔයා උත්සාහ කරන්න හෙඩ්ෆෝන් එකක් පාවිච්චි කරන්න. ටිප් නම්බර් 1 පළවෙනි ටිප් එක තමයි try to think in English. ඉංග්‍රීසියෙන් හිතන්න උත්සාහ කරන්න. මෙහෙම කිව්වට මදිනේ. කොහොමද ඉංග්‍රීසියෙන් හිතන්න උත්සාහ කරන්නේ? අපි පියවරෙන් පියවර සාකච්ඡා කරමු. හුඟක් මිනිස්සු ඉංග්‍රීසි කතා කරන්නේ කොහොමද? ඔයා ගැන පොඩ්ඩක් කල්පනා කරන්න. ඔයා ඉංග්‍රීසි කතා කරන්නේ කොහොමද? ඔයාට මොනවා හරි වාක්‍යයක් ඉංග්‍රීසියෙන් කියන්න ඕන වුණාම ඔයා ඒක සිංහලෙන් හිතනවා. ඊට පස්සේ පොඩි වෙලාවක් අරගෙන ඔයාගේ මනසින් ඒක ඉංග්‍රීසියට පරිවර්තනය කරනවා. එහෙම නැත්නම් ට්‍රාන්ස්ලේට් කරනවා. මේක තමයි සාමාන්‍යයෙන් ලංකාවේ කෙනෙක් කරන සරලම විදිය. ඉතින් ඔයාට හිතෙයි එහෙම කරන එකේ අවුල මොකද්ද? කොහොමත් කෙරෙන්නේ ඉංග්‍රීසි කතා කරන එකමනේ. ඔව්. අපි බලමු ඒකේ අවුල මොකක්ද කියලා. හිතන්නකෝ ඔයාට වාක්‍යයක් කියන්න ඕනේ කියලා. ඔයාට වාක්‍යයක් කියන්න දෙපාරක් ඔයාගේ මනසෙන් ඒ වාක්‍ය ගොඩනගන්න ඕනේ. මේකට ගොඩක් වෙලා යනවා සහ සමහර වෙලාවට පැටලෙන්න පුළුවන්. හිතන්නකෝ ඔයාට කියන්න ඕනේ මම මේ කාර් එකට කැමතියි කියලා. මේක ඉංග්‍රීසි වලින් කියන්නේ I like this car කියලා. ඔයා මේක ඉංග්‍රීසියට පරිවර්තනය කරනකොට ඔයාගේ මනසෙන් ඔයා මුලින්ම හිතන්න ඕනේ සිංහලෙන් මම මේ කාර් එකට කැමතියි. ඊට පස්සේ ඔයාගේ දැනුමෙන් ඒක පරිවර්තනය කරනවා I like this car කියලා. මෙහෙම කරද්දී ඔයාට පේනවනේ දෙපාරක් අපි වාක්‍ය හිතලා මේක ලොකු පාඩුවක් එක දිගට කතා කරනකොට ඔයාට මේක ලොකු අවුලක් බවට පත් වෙලා ඔයාට කතා කරගන්න බැරි වෙනවා. ඉතින් මොකද්ද මේකට විසඳුම? මං ඔයාලට සරල විසඳුමක් අරන් එන්නම්. ඔයා මේක try කරලා බලන්න. අනිවාර්යයෙන්ම ඔයාගේ thinking pattern එක වෙනස් කරගන්න පුළුවන්. ඔයා එදිනෙදා ජීවිතේදී කතා කරන සියලුම වචන අලුතෙන් ඉගෙන ගන්න සියලුම දේවල් ඔයා මුලින්ම ඉගෙන ගන්නකොට ඉංග්‍රීසියට සම්බන්ධ කරලා හෝ නැත්තම් සම්පූර්ණයෙන්ම ඉංග්‍රීසියෙන් ඉගෙන ගන්න. මෙහෙම කිව්වට ඔයාට තේරෙන එකක් නැහැ. මං උදාහරණ දෙකක් අරන් ඔයාට මේක පැහැදිලි කරලා දෙන්නම්. මම තෝරගන්නවා ගොඩක් සරල වචනයක්. අපි water කියන වචනය තෝරගමු. ඔයාලා හැමෝම දන්නවා water කියන්නේ වතුර වලට කියලා. මං ඔයාගෙන් ප්‍රශ්නයක් අහනවා. ඔයා කොහොමද මේ water කියන වචනය ඉංග්‍රීසියෙන්ම මතක තියාගන්නේ? ඔයාට පුළුවන් ඒ වචනය මෙන්න මේ වගේ උදාහරණයකින් මතක තියාගන්න. I have to drink 3 bottles of water for a day. මට දවසකට වතුර බෝතල් 3ක් අනිවාර්යයෙන්ම බොන්න සිද්ධ වෙනවා. ඔයා වතුර බොන හැම වෙලාවකම මේ වාක්‍ය ඔයාගේ ඔළුවේ මතක හිටිනවා. ඔයාට මතකයට නැගෙනවා. ඉතින් දැන් ඔයාට තේරෙනව නේද water කියන වචනය සාමාන්‍යීකරණය කළා ඔයාගේ මනසට දාගත්ත හැටි. අපි තවත් වචනයක් ගමු. mirror කියන වචනය ඔයා මතක තියාගන්නේ කොහොමද? ඔයාට පුළුවන් ඔයාගේ bathroom එකේ තියෙන bathroom mirror එකට මේ වචනය සම්බන්ධ කරලා ඔයාට මතක තියාගන්න. ඔයා හැම වෙලේම bathroom එකට යනකොට ඔයා දැක ගමන් bathroom mirror කියලා ඔයාට මතකයට නගා ගන්න පුළුවන්. තවත් ක්‍රමයක් තමයි මේක ඕනම වචනයක් මතක තියාගන්න. ටිප් නම්බර් 2 මොකක්ද දෙවනි පියවර? ඔයා ඉංග්‍රීසි ඩික්ෂනරි එකක් පාවිච්චි කරන්න ඕනේ. ඉංග්‍රීසි ශබ්දකෝෂයක් පාවිච්චි කරන්න ඕනේ. ඔයා අනිවාර්යයෙන්ම මේ වෙනකොට ඔයාට අවශ්‍ය වචනේ තේරුම හොයාගන්න ඔයා පාවිච්චි කරනවා ඇත්තේ සිංහල ශබ්දකෝෂයක්. ගොඩක් වෙලාවට වගේ ෆෝන් එකේ තියෙන ඇප් එකක් පාවිච්චි කරලා තමයි ඔයා මේ ශබ්දකෝෂය පාවිච්චි කරනවා ඇත්තේ. මම ඔයාට උදාහරණයකින්ම පැහැදිලි කරන්නම්. ඔයා සිංහලෙන් වචනයක තේරුම හොයන එක කොච්චර පාඩුද කියලා ඔයා ඉංග්‍රීසියෙන් ඉගෙන ගන්නවා නම් ඔයාට ලැබෙන පළවෙනිම වාසිය තමයි ඉංග්‍රීසි ශබ්දකෝෂයක් භාවිතා කරන එකේ ඔයාට පුළුවන් එක වචනයක් ඉගෙන ගන්න ගමන් තවත් ගොඩක් වචන ඉගෙන ගන්න.
ඒක වෙන්නේ කොහොමද කියලා අපි උදාහරණයකින් බලමු. අපි මෙන්න මේ වචනේ තේරුම පොඩ්ඩක් ඉංග්‍රීසියෙන් බලමුද. මේ වචනය තමයි housewares කියන්නේ. මේකේ සිංහල තේරුම තමයි සරලවම ගෙදර පාවිච්චි කරන උපකරණ. දැන් ඔයා මේකේ සිංහල තේරුමක් දන්නවනේ. ඔයාට මේක ඉංග්‍රීසියෙන් බලනකොට ගොඩක් හොඳින් පැහැදිලි කරගන්න පුළුවන්. අපි ඩික්ෂනරි එකේ සර්ච් කරලා බලමු මේ වචනය අපිට මොන වගේ රිසල්ට් එකක් දෙන්න කියලා. බලන්න තේරුම. එකපාරට කලබල වෙන්න එපා. හිමින් සැරේ කියවලා බලන්න. Small things used in the home. ගෙදර පාවිච්චි කරන පොඩි දේවල්. උදාහරණයක් දීලා තියෙනවා. For example, plates, lamps මේ වගේ දේවල්. ඉතින් දැන් ඔයාට මැවිලා පේනවා නේද? ගෙදර තියෙන පොඩි දේවල් වලට තමයි housewares කියන්නේ. ඉතින් එක වචනයක් දිහා බැලුවට පස්සේ ඒක ඔයා සර්ච් කළාම තවත් ගොඩක් වචන ඉගෙන ගන්න පුළුවන්. ඒක නිසා තමයි මම ඔයාට යෝජනා කරන්නේ ඉංග්‍රීසි ඩික්ෂනරි එකක් පාවිච්චි කරන්න කියලා. ටිප් නම්බර් 3. තුන්වෙනි පියවර තමයි practice speaking in front of the mirror with imitation method. ඔයා ප්‍රැක්ටිස් කරන්න කවුරුත් නැත්තම් දුක් වෙන්න එපා. ඔයාගේ ගෙදර තියෙනවනේ කණ්ණාඩි එකක්. ඒක ඉස්සරහට ගිහිල්ලා මේ ඉමිටේෂන් මෙතඩ් එක පාවිච්චි කරලා ඔයාට පුළුවන් ඉංග්‍රීසි පුහුණු වෙන්න. මොකක්ද මේ ඉමිටේෂන්? එහෙම නැත්නම් මේ ඉමිටේෂන් මෙතඩ් එක කියලා කියන්නේ? ඔයා කන්නඩිය ඉස්සරහට ගියාට පස්සේ ඔයාගේ ඉස්සරහා ඉන්නේ ඔයාමයි. ඔයා හිතා ගන්න ඕනේ ඔයා දැන් කතා කරන්නේ බාහිර පුද්ගලයන්ට කියලා. ඔයා දැන් සමාජයේ ඉස්සරහා කතා කරනවා කියලා හිතාගෙන කතා කරන්න ඕනේ. එන්න ඒකට තමයි ඔයා ඉමිටේට් කරනවා නැත්නම් ඉමිටේෂන් කියලා කියන්නේ. ඔයාට පුළුවන් දිනපතා ඔයා ඉගෙන ගන්න හැම දෙයක්ම ඔයාගේ මිර එක ඉස්සරහට ගිහිල්ලා කතා කරන්න ඔයා සමාජයේ කතා කරනවා වගේ. මේක ගොඩක් අය අහලා තියෙන කාරණයක් වුණාට මං හිතන්නේ නැහැ 100ට එකක්වත් මේ වැඩේ කරනවා කියලා. මගේ පුද්ගලික අත්දැකීමක් තියෙනවා. මම මේ වැඩේ අවුරුදු ගාණක් තිස්සේ කළා හිතාගන්න බැරි තරම් රිසල්ට්ස් අරන් තියෙනවා. ඒක නිසා මාව විශ්වාස කළා ඔයා අදම මේ වැඩේ කල්ලා බලන්න. Tip number 4. Learn in topics and phrases. මාතෘකාව වශයෙන් එහෙම නැත්නම් වාක්‍ය කොටස් ඛණ්ඩ වශයෙන් ඉගෙන ගන්න. ඇයි මම කියන්නේ වචන තනිව ඉගෙන ගන්න එපා කියලා? ඔයා කොයි වෙලේකවත් වචන තනිව ඉගෙන ගන්න එපා. ඒකට හේතුව තමයි ඔයාට තනියෙන් ඉගෙන ගන්න වචනය තනියෙන් පාවිච්චි කරන්න ලැබෙන අවස්ථා ඉතාමත් අඩුයි. ඔයා ඉගෙන ගන්න වචනය තව වාක්‍යයක් එහෙම නැත්නම් තව වචන එක සම්බන්ධ කරලම තමයි ඔයාට කතා කරන්න භාවිතා කරන්න සිද්ධ වෙන්නේ. ඒ නිසා ඔයා අලුත් වචනයක් හොයාගත්ත ගමන් ඔයා එක Google search කරලා බලන්න මේ වචනයට සම්බන්ධ තවත් වචන මොනවද? එහෙම නැත්නම් ඩික්ෂනරි එකේ search කරලා බලන්න මේ වචනයට අදාළ වාක්‍ය මොනවද කියලා. ඒ විදිහට ඉගෙන ගත්තොත් ඔයාට ඒක පාවිච්චි කරද්දී ගොඩක් පහසුවක් වෙයි. Tip number 5. Last one. අන්තිම ටිප් එක. Learn English through short stories. ඇයි ඉංග්‍රීසි ඉගෙන ගන්න මේ කෙටි කතන්දර පාවිච්චි කරන්න කියලා කියන්නේ? මං උදාහරණ දෙකකින් එක පැහැදිලි කරන්නම්. අපිට යමක් මතක හිටින්නේ අත්දැකීමක් එක්ක. ඔයාට පුළුවන් කතාවක් මාර්ගෙන් අත්දැකීමක් ලබා ගන්න. ඔයාට මේ පහන දැක්ක ගමන් මතක හිටියේ මොකක්ද? ඔයාගේ මතකයට එන්නේ ඇලඩින්ගේ පුදුම පහන. ඇයි ඔයාගේ අත්දැකීමක් විදිහට ඔයා පොඩි කාලේ නම්ම මේ කතාව අහලා තියෙනවා. ඉතින් ඔයා මේ කතාවට සම්බන්ධ කරලා ඉංග්‍රීසි ඉගෙන ගත්තොත් ඔයාට ඒක මතක තියාගන්නත් පාවිච්චි කරන්නත් ගොඩක් පහසු වෙනවා. ඒක ඔයාගේ අත්දැකීමක් නිසා. ඒ වගේම මම තව උදාහරණයක් ගේන්නම්. ඔයාට මතක තියාගන්න පුළුවන් තවත් ක්‍රමයක් තමයි යම්කිසි පින්තූර ඡායාරූප එක්ක අපි දේවල් ඉගෙන ගන්නවා නම් ඒත් අපිට දෙයක් මතක තියාගන්න පුළුවන්. බලන්න මේ ඡායාරූපය දැක ගමන් ඔයාට මතක හිටින්නේ මොකක්ද? ඔයාට මේ කතාව හොඳට මතක. අපි හැමෝම මේ කතාව බලලා තියෙනවා. ඉතින් ඒ වගේ දේවලුත් ඔයාගේ මතකේ වැඩි කරගන්න පුළුවන් මේකට සම්බන්ධ කරලා ඔයා ඉංග්‍රීසි ඉගෙන ගත්තොත්. හරි guys, අද වීඩියෝ එක මම අවසන් කරන්න තමයි දැන් හදන්නේ. වීඩියෝ එක හොඳයි නම් like කරන්න. අනිවාර්යෙන්ම මේ වගේ තවත් වීඩියෝස් එක දිගටම එකතු වෙන්න subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරලා bell icon එක click කරන්න. අතට ගිහින් එන්නම්. හැමෝටම good luck. හැමෝටම goodbye.